හෙලෝ. හෙලෝ. ඔව් කියන්න. මේ රශ්මිකද? ඔව් රශ්මික තමයි. රශ්මික මේ ගුවෙන් මාව දාලා ගියා බං. ගුවෙන් මොන ගුවෙන්ද බං උඹට මොංගල්ද යකෝ? අයියෝ මොංගල්ද කියලා ඇහුවා මගෙන් ඒකිත් උඹත් අහනවා. මේ බෙන්ටෙන් එකේ මහවරු ගැන කතා කරන්නේ. මොන මහවරු ගැන බං මෙහි? බෙන් පිස්සුද? ඇයි බෙන්ටෙන් එකේ? හරි බෙන්ටෙන් එකේ මහවරු ගැන හිටියේ ඉතින් කියන්කො කමක් නෑ. ඌ තමයි මේ කතා කරන්නේ බං. අම්මට මහවරු ගැනද? තෝප්පට මොකද යන්නේ? අම්මට කියනවා. කියන් කියන්කො. කමක් නෑ. මේ ගුවෙන් මාව දාලා ගියා බං. අප්පට එතකොට තවත් දැන් උඹලා දෙන්න. ඒ මුකුත් කරගන්න දෙයක් නැද්ද බං ආයේ ගෙන්න ගන්න? ගෙන්න වච්චය කරලා ගෙන්න අවුද? අම්මට අවුඩි මගේ එකා බං උඹ උම්මා මේ දන්න තැනක් නැද්ද ගෙන්න ගන්න? දන්නවා බං ගුරෙක් ඉන්නවා. අම්මට මගේ දෙයියන් උඹ ඈ රශ්මික උම්මා මේ ආදරේ ආදරේ. ආදරේ. කොල්ලෙක් නෑ වච්චය ගාම අම්මට අවුඩු මගේ එකා උද්ද උඹ ගෙන ගැම්මක් ආව මට ආයේ හොඳේ. ආදරේ ආදරේ. දැන් කොහෙද ගිහිල්ලා ඉන්නේ කොහෙ? දන්නේ නෑ කෙවින් එක්ක ගිහිල්ලා තියෙන්නේ මං හිතන්නේ. අම්මට කෙවිනත් එක්ක ගිහිල්ලා ඉන්නේ කොහෙ? වෙන දන්නේ. ඒකනේ කියන්නේ කැරි ගෝසි. ඔව් ඒ මොනවද කියන්නේ? බඩු බඩු බං බඩු බං ලොකු ලොකු හිතන්නේ බං බඩු බං ඔව්. ඊ එහෙම කියන්න එපා මොන වුණත් ආදරේ කරපු කෙල්ලනේ බං. සෝරි මචං සෝරි. සෝරි මචං හිතට එනවා සෝරි මහවරු. මේ එන වැඩේ මේ එන වැඩේ කරලා දෙනවන්නේ උඹ. වැඩේ කරා වැඩේ කරා වැඩේ කරා. අනිවාර්යෙන් මට එන ගුරාගේ නම්බරේ දීපන් හොඳේ. ආ හරි ගුරාගේ නම්බරේ මැසේජ් එක දාන්න. අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න හොඳේ නෑ. මේ මට කියපන් කවුද මේ නම්බරේ දුන්නේ කියලා? ආ නම්බරේ දීපු එක්කෙනා පොඩ මැසේජ් එකක් දාවි. ආ මේ කවුද කියපන් උඹ? ඈ? ඒ කවුද කියන් උඹ? ඇත්තටම නන්නේ. ඇත්තටම මේ චැනල් එක මේ චැනල් එක ඒ අනික නේද? ඒ කුණුහරුප කියන්න එපා මේ ලයිව් යනවා මේක. මේ පිස්සුතොට. ඒ මෙලොව රහන්නේ නෑ උඹ හොඳේ. ලයිව් එකේ කුණුහරුප කියන්න එපා. අයියෝ අයියෝ අතන දෙන්න එපා යකෝ. අයියෝ උඹත් මෙලොව රහන්නේ හරි හරි මේ නම්බරේ දාලා තිබ්බ යාළුවෙක් ඒකයි කෝල් එක ගත්තා. අඩෝ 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 කවුද බං යාළුවෝ? හරි හරි පස්සේ ආරංචි වෙයි. මේ ආ හරි බුදු සරණයි නම් thank you ඈ. හරි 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 thank you thank you. ආ ආ ආ හරි.